අයිබෝන් 2024 අන්තිමට අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමන් පස්සේ සහ 2025 මේ ආණ්ඩුව පත් වුණෙන් පස්සේ මොකද්ද ආව ලොකුම චෝදනාව? අපිත් ඒ චෝදනාව කරා මාස 6ක් 7ක් යනකොට අර ආණ්ඩු පත් වෙන්න ඉස්සෙල්ලා අනුරලා කිව්වා මේ රටේ ගොඩක් දේශපාලකයෝ කරපු අල්ලස් හෝ දූෂණ සම්බන්ධව කටයුතු කරනවා, ඔවුන් අත්අඩංගුවට ගන්නවා, ෆයිල් තියෙනවා, ෆයිල් ගොඩ ගහලා ඉතිහාසයේ කරපු සමහර රැස්වීම් මාධ්‍ය සාකච්ඡා සැරින් සැරේ අපි පෙන්වමින් ඇහුවා කෝ ඒ ෆයිල් මොනවද ඒ ෆයිල් වලට කරේ, දැන් කාවවත් අත්අඩංගුවට අරගෙන නැහැ නේ වගේ කතා අපි කී හිටියා. නමුත් මාස 6 අවුරුද්දක් වගේ ගිහිල්ලා අවුරුදු එකහමාර වගේ වෙනකොට ඔන්න වැඩේ වෙන්න ගත්තා. දැන් අර විපක්ෂයට තිබිච්ච ලොකුම සටන් පාඨය තමයි කෝ ෆයිල් කියන සටන් පාඨය. මොකද ජනතා විමුක්ති පෙරමුණට ඉතිහාසයේ 88 89 සම්බන්ධ සිදුවීම් වලට චෝදනා එල්ල කරනවා විනා ඔවුන්ට මෑත කාලීන ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනයේ ඇතුලේ ඔවුන් කරායයි කියලා චෝදනා කරන්න පුළුවන් කිසිම චෝදනාවක් ඔවුන්ට තිබුණේ නැහැ. එහෙම තිබුණා නම් අවුරුදු 88 89න් පස්සේ අවුරුදු ගාණක් මේ රටේ දේශපාලනය කරේ ඔවුන් එක්ක සටන් වැදිච්ච, ඔවුන්ව ඝාතනය කරපු, ඔවුන් ඝාතනයට ලක් වෙච්ච, ඔවුන්ගෙන් ඝාතනයට ලක් වෙච්ච පක්ෂ. හැබැයි ඒ කිසිම කෙනෙක්ට බැරි වුණා ඒ සිදුවීම් අලල්ලා හෝ අල්ලස් දූෂණ සම්බන්ධයෙන් හෝ කිසිම චෝදනාවක් තියෙන ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් හොයාගන්න. එහෙම අය හම්බුණා. එහෙම අය හම්බුනේ ජනතා විමුක්ති පෙරමුණේ ඉඳලා එළවලා පොහොට්ටුවට එකතු වෙනන් පස්සේ. උදාහරණයක් හැටියට හිතන්නකෝ විමල් වීරවංශ. විමල් වීරවංශ කියන්නේ පට්ට කපටි පට්ට හොරෙක්. එතකොට මේ පට්ට හොරා ජනතා විමුක්ති පෙරමුණේ විනය පරීක්ෂණයකින් අසමත් වෙලා ඌ එළවුවෙන් පස්සේ ඌ එකතු වෙන්නේ පොහොට්ටුවට. ඌ ආයෙත් ඌ පටන් ගන්නවා ඌගේ මංකොල්ල කෑම්, හොරා කෑම්, සල්ලි ගසා කෑම්, ඒ වගේ දේවල්. ඉතින් ඒවා ජනතා විමුක්ති පෙරමුණට හෝ වර්තමානයේ රජයේ ඉන්න ජාතික ජන බලවේගයට හෝ එල්ල කරන්න පුළුවන් චෝදනාවක් බවට පත් වුණේ නැති නිසා ඔවුන්ට අදටත් ඇඟිලි දික් කරලා කියන්න බෑ ඔයගොල්ලෝ මෙන්න මේ වරදට ඔයගොල්ලෝ වැරදිකරුවෝ වුණා කියලා. දැනට අර සපුමල් රන්වල කියපු බොරුව, Tamanගේ ඩිග්‍රී එක සම්බන්ධයෙන් තියෙන බොරුව සහ ඔය ගල් අඟුරු සම්බන්ධයෙන් ගැටලුව දැනට චෝදනා විදිහට තියෙනවා. ඔවුන්ට ඒ සම්බන්ධයෙන් දැනට පරීක්ෂණ පැවැත්වෙනවා. ඒ පරීක්ෂණ වලට ලැබෙන සාක්ෂි අනුව ඔවුන් පිළිබඳව නීතියට ක්‍රියාත්මක ගන්න පුළුවන්. ඒක නීත්‍යානුකූලව දැන් ඔවුන්ගේ පක්ෂය ඇතුලේ හිටියත් නීතියෙන් ඒ වලට වහන් වෙලා ඉන්න බෑ. ඉතින් ඒක නිසා විපක්ෂයේ තේරුම් ගන්න ඕනේ අර බොරුවට චෝදනා එල්ල කරන්නේ නැතුව Tamanට බලය තියෙන කාලේ චෝදනා එල්ල නොකර දැන් Tamanට චෝදනා එල්ල වෙන කාලේ බොරුවට මේ ආණ්ඩුවේ අරයට එහෙම චෝදනා තිනවා, අරයා මෙහෙම කුඩුකාරයෙක් එක්ක සම්බන්ධයි, අරයාගේ වෙන්න මෙයාගේ මෙයා අරයාගේ මෙයා කිය අර දුර නෑදෑකම් කිය විවිධ චෝදනා එල්ල කර ඉන්නවා ඇරෙන්න. විපක්ෂයට තාම හරි හමන් සටන් පාඨයක් මේ ආණ්ඩුවට විරුද්ධව ගේන්න බැරි වුණා. හැබැයි දැන් දවස ගානේ මොකද වෙලා තියෙන්නේ? දැන් දවස ගානේ විපක්ෂයේ කට්ටිය දවස ගානේ උසාවි වලට එනවා. දවස ගානේ විපක්ෂ කට්ටියව අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිසමෙන් අත්අඩංගුවට ගන්නවා. ඔවුන්ට පරීක්ෂණ පවත්වන්න කට උතර දෙන්න එන්න කියලා ඔවුන්ට ලිපියවනවා. සිතාසි හම්බෙනවා. නඩු වැටෙනවා. දැන් ඉස්සර වගේ නෙමෙයි. ඇත්තටම ඉස්සර ඔය දැන් ඔය විපක්ෂී ඉන්න කණ්ඩායම ඉස්සර ආණ්ඩුව වල ඉන්නකොට උන්ව ඇත්තටම පාර්ලිමේන්තුවේදීවත් අල්ල ගන්න නම් හම්බුනේ නැහැ. හැබැයි දැන් හරි ඉක්මනට අල්ල ගන්න තැනක් තියෙනවා. ඉක්මනට හම්බෙලා කතා කරලා සෙල්ෆියක් ගහ ගන්න ඕන කෙනෙක් ඉන්නවනම් ඔය ගොඩක් මම දන්නවා එජාපේ පිරිසක් ඉන්නවා යන තැන සෙල්ෆි ගහන කට්ටිය. උන් දේශපාලනය කියලා හිතන්නේ, දේශපාලනය කියලා සමාජයට පෙන්වන්නේ කොහේ හරි හම්බෙන දේශපාලකයෙක් එක්ක සෙල්ෆියක් ගහගෙන පෙන්නනවා අපි යාව අඳුරනවා කියලා. අන්න ඒ වැඩේට නම් මරු. දැන් මේ දවස්වල ඔය අලුත් කඩේ උසාවියට
ශ්‍රේෂ්ඨාධිකරණ, මහා අධිකරණ, අභියාචන අධිකරණ ළඟට ගිහිල්ලා කැමරාවක් අරගෙන ෆෝන් එකක් තියාගෙන ඉන්න. දැන් දවස ගානේ කට්ටියට පුළුවන් හම්බෙන්න තමන් ආදරය කරන පක්ෂේ හොරු මංකොල්ලකාරයෝ ටිකව හැමදාම උදේ හවස ඒගොල්ලෝ එනවා නඩු වලට පෙනී දින්න, කට උත්තර දෙන්න. CID එක ඉස්සරහා ඉන්න පුළුවන්. CID එකට එනවා ගොඩක් වෙලාවට. ඉතින් මේ හැම දෙයක්ම දැන් කන පිට පෙරලිලා. පච කුමාර කියලා අනුරට කියන්න ගත්තෙත්, මේ ආණ්ඩුව පච කෙලිනවා කියලා කියන්න ගත්තෙත් ප්‍රධානම කාරණාව තමයි අර අවුරුදු 1මාරක් විතර වෙනකන් අර ෆයිල් සම්බන්ධව කිසිම ක්‍රියාමාර්ගයක් නොගැනීම. හැමෝම කියන්න ගත්තා විපක්ෂයේ ඉඳගෙන බොරුවට කිව්වා මිසක්, බොරුවට වචනවලට කිව්වා මිසක් එහෙම චෝදනා එල්ල කරන්න තරම් සාක්ෂි මේගොල්ලෝ ගාව නැහැ. ඒක නිසා ඔය හැම දෙයක්ම පච කෙලලා ගත්ත ආණ්ඩු එහෙම පච කෙලලා තමයි අපිව පරාජය කරේ, අපිව අත්අඩංගුවට ගන්නවා කියලා. නමුත් අපිව අත්අඩංගුවට ගන්න ආණ්ඩුවට හැකියාවක් නැහැ කියපු කට්ටියට දැන් කට වහලා කට මහගෙන ඉන්න වෙලා තියෙනවා. මොකද දැන් දවස ගානේ අර වැල යනවා වගේ කෙලින්ම කට්ටියව ඇතුළට යන එක තමයි අපිට දකින්න තියෙන්නේ. ඊයසේ විපක්ෂයේ දයාසිරි ජයසේකර සමගි ජන බලවේගයේ ඉන්නේ දයාසිරි ජයසේකර පාර්ලිමේන්තුවේ ඉන්නේ. දයාසිරි සම්බන්ධ ලොකු කතාවක් මේ දවස්වල යනවා. ඒ කතාව තමයි දයාසිරි ජයසේකර එක්ස්ක්‍රේෂියා කියන එහෙම නැත්නම් අනුකම්පා සහගත අරමුදල හරහා, ජනාධිපති අරමුදල හරහා ලක්ෂ 5ක මුදලක් 2019 දී අරගෙන තියෙනවා. ඒ අරගෙන තියෙන්නේ එයාගේ සෞඛ්‍ය ගැටලුවක් සම්බන්ධයෙන්. දයාසිරිට ලක්ෂ 5ක්වත් නැහැ කියන්නේ. එච්චර සල්ලි හොයාගත්ත මිනිස්සෙක් නෙමෙයි බලාගෙන යනකොට හරි මහිංසක මිනිස්සෙක්. එහෙමනේ පෙන්නන්නේ ලක්ෂ 5ක්වත් නැහැ. ඒකත් ජනාධිපති අරමුදලෙන්. අර දයාසිරිලා මාසෙකට ඔය ඡන්ද නැතිව බලේ නැතුව ඉන්න කාලවල දයාසිරිලා මාසෙකට තමන්ගේ කෑමට බීමට, තමන්ගේ අඹුවන්ට, තමන්ගේ වාහන වලට වියදම් කරන සල්ලි ගත්තත් ඔය ලක්ෂ 5 වගේ දෙගුණයක් තුන්ගුණයක් වෙන්න පුළුවන්. එහෙම හිටපු දයාසිරිට ඔන්න ලක්ෂ 5ක ජනාධිපති අරමුදලක් ලැබිලා තියෙනවා එයාගේ සෞඛ්‍ය ගැටලුවකට. දැන් ඒ සම්බන්ධයෙන් යම් පරීක්ෂණයක් කරනවා. ඒ පරීක්ෂණයේ හේතුව ඒ ලබා දුන්න අරමුදලේ ගැටලුවක් ගැන නෙමෙයි. ඒ ලබා දුන්න අරමුදල අවභාවිතා කරාද කියලා සොයා බලන්න. ජනාධිපති අරමුදල කියන්නේ කාගේ සල්ලිද? රනිල් වික්‍රමසිංහගේ සල්ලිද? ගෝඨාභය රාජපක්ෂගේ සල්ලිද? එහෙම නැත්නම් මෛත්‍රීපාල සිරිසේනගේ සල්ලිද? නෑ. මේ සල්ලි ලංකාවේ මහ ජනතාවගේ බදු මුදල්. ලංකාවේ මහ ජනතාවගේ බදු මුදල් එහෙම මේ අනුකම්පා සාගත අරමුදලක් දෙනවයි කියලා එක එකාට අවභාවිතා කරන්න දෙන්න විදිහක් නැහැ. ඇත්ත එක්ස්ග්‍රේෂියා අරමුදලට අනුව බිල් අරමේවා ඉල්ලන්නේ නැහැ. ඕක තමයි වැඩේ. දැන් මේ පරීක්ෂණය සම්බන්ධයෙන් යද්දී දයාසිරි බය වෙලා එක තැනකදී කියනවා යා Facebook පැත්තේවත් යන්න හැලු. යා Facebook පැත්තේවත් යන්න හැලු. මම Facebook යන්නේ නැත්තේ මොකද මෝඩයෝ ටික අන්න ඒක ඇතුළේ ඉන්නේ. බුද්ධිමත් මිනිස්සු සටන් කර භූමියක් නෙවෙයි ඒක. ඒ නිසා ඒකට මං ගිහිල්ලා බලන්නේ නැහැ. හැබැයි ඒ හේතුව මොකද්ද? Facebook එකේ ඉන්නේ මෝඩයලු. ඇයි දැන් දයාසිරිට මේ හොරකම එහෙම නැත්තම් මංකොල්ලේ සම්බන්ධයෙන් මේ අවභාවිතාව සම්බන්ධයෙන් ලොකු චෝදනාවක් එල්ල වෙන්නේ Facebook එක හරහානේ. දයාසිරි කියනවා Facebook එකේ ඉන්නේ අමු මෝඩයලු. දයාසිරි පළවෙනි පාඩම. දයාසිරි දන්නවද Facebook එකේ ලංකාවේ මිනිස්සුන්ගෙන් 51% ඉන්නවයි කියලා. 151%. සංඛ්‍යාවක් හැටියට ඒක ගත්තොත් මිලියන 11.3ක් Facebook පාවිච්චි කරනවා. ඒ හැමෝම දැනට දයාසිරිට චෝදනා කරනවා දයාසිරි අනුකම්පා සහගතව ලබා දෙන ජනාධිපති අරමුදල අවභාවිතා කරයි කියලා. ඒක හින්දා දයාසිරි දැන් කියනවා Facebook එකේ ඉන්නේ අමුමමු මෝඩයෝ කියලා. මිනිහෙක් කරපු අවභාවිතාවක් සම්බන්ධව කතා කරන Facebook එකේ මිනිස්සු අමුමමු මෝඩයෝ නම් ඒක අවභාවිතා කරයි කියලා චෝදනා ලබන දයාසිරිලා හරි බුද්ධිමතුන්ද? එච්චරයි අපිට අහන්න තියෙන්නේ. ඒ වගේම දයාසිරි දැනගන්න
මේ Facebook එකේ දැනට මේ ඉන්න මිලියන 11.3ක ප්‍රමාණයෙන් වැඩිම පිරිසක් වයස් සීමාව ගත්තොත් වැඩිම පිරිසක් ඉන්නේ අවුරුදු 24යි 35යි අතර කණ්ඩායම. ඉතින් ඒ කියන්නේ ලංකාවේ තාරුණ්‍ය, ලංකාවේ බුද්ධිමත් ඉගෙනගත්ත, ලංකාවේ දැනට හොඳ රැකියාවල නිරත වෙන, ඒ වගේම තමයි ලංකාවේ දේශපාලනයට වැඩිම බලපෑම එල්ල කරන පිරිස තමයි මේ. එතකොට දෑසිරි මේ මෝඩයෝ කියලා කියන්නේ දෑසිරිට ඇඟිල්ල දික් කරන ඒ බුද්ධිමතුන්ට. දෑසිරි Facebook එකෙන් කනවා නාන්න වෙලාවක ඕවා කියන්න ගිහිල්ලා. ලබාගත් එක්ස්ක්‍රේෂියා අරමුදල ගැන දෑසිරිට එල්ල වෙන්නේ චෝදනාවක්. ඒකේ බිල් ඉල්ලුවද නැද්ද කියලා අදාළ නැහෙනි. දෑසිරි පුළුවන්නේ Taman සුදනා නම්, Taman ඇත්තටම බෙහෙත් ගත්තා නම් ඒ බිල් නැති වෙන්න විදියක් නැහැ. ඒ බෙහෙත් ගත්ත තැන් වලින් ගිහිලා බිල් ඉල්ල ගන්න බැරි කමක් නැහැ. ඉතිහාසයට සම්බන්ධ ඒ කියන්නේ දැන් මීට අවුරුදු ගානකට ඉස්සෙල්ලා වුණත් මෙහෙම දෙයක් සිද්ධ වුණා නම් ඒ සම්බන්ධ බිලක්, නීත්‍යානුකූල බිලක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. දයාසිරි Tamanගේ හෘද සාක්ෂි අනුව දන්නවා Taman මේක අවභාවිතා කරලා කියලා. දයාසිරිට හරියන්නේ Facebook එක නෙමෙයි. ඇත්ත. දේශපාලනිකව සමාජයට බලපෑම් එල්ල කරන මිනිස්සු ඉන්න Facebook එක දයාසිරිට මෝඩයෝ හැටියට පේනවා වගේම දයාසිරිට බුද්ධිමතුන් හැටියට පේන්නේ අර එළු රැවුලක් දාගෙන ඉන්න TikTok කාරයෝද දන්නේ. වෙන්නේ නැති. මොකද දයාසිරි කැමති ඇතිනි. අර හැමදෙස්සම අපිට ගහන්න කීකේ සල්ලි ඉල්ලන කට්ටියට. ඒ කට්ටිය නම් දයාසිරිට ගැලපෙනවා. මොකද දයාසිරිත් සාමාන්‍යයෙන් ඒ වගේ බඩුවක්. ඒක නිසා දයාසිරිට හරියන්නේ Facebook එක නෙවෙයි TikTok එක. දයාසිරිට හරියන්නේ නැහැ Twitter එක X ජාලාව හරියන්නේ නැහැ. බුද්ධිමතුන් ඉන්නේ. දයාසිරිට හරියන්නේ TikTok එක. Snapchat ඒව හොඳයි දයාසිරිට. සින්දුවක් කියාගෙන කවුරු හරි ගෑණියෙක් එක පොඩ්ඩක් රැට chat එකක් දාගෙන ඉන්න පුළුවන්. දැන් දයාසිරි නම් මේ සම්බන්ධයෙන් අඬන්නේ හේතුවක් ඇතුව. හැබැයි ඇයි සජිත් අඬන්නේ? දැන් අපි දැක්කා දැන් දවස් 2-3කට ඉස්සෙල්ලා පාර්ලිමේන්තුවේදී සජිත්ට චෝදනාවක් එල්ල කරනවා ආණ්ඩුවේ ඇමතිවරියක්. ආණ්ඩුවේ ඇමතිවරියක් සජිත්ට චෝදනාව එල්ල කරමින් කියනවා අර කූප්‍රකට ජාත්‍යන්තර මංකොල්ලකාරයෙක් හිටියනේ සජිත් දෙපාක්ෂි. එංගලන්තේ ඉඳගෙන මංකොල්ල කෑමකට සම්බන්ධ වෙලා මුදල් විශුද්ධිකරණය සම්බන්ධයෙන් ගැටලුවකටපත් වෙලා හිරේ විලංගුවේ වැටිලා අන්තිමට ඩිපෝට් කරපු එලවා දැමු පළවා හැරි අර චරිත් අබේසිංහ කියන පුද්ගලයාව සමගි ජන බලවේගයට අරන් තියෙන්නේ සජිත් ප්‍රේමදාසට කෝටියක් දුන්න හින්දා කියලා ආණ්ඩුවෙන් චෝදනාවක් එල්ල වෙනවා. යොහාන් වික්‍රමසිංහ කියලා හිටපු පොහොට්ටුවේ മന്ത്രി කෙනෙක් ප්‍රාදේශීය සභාවේ ගිය සැරේ සමගි ජන බලවේගයේ වත්තල පැත්තේ කොට්ටාශ අපේක්ෂකයෙක් අද උදේත් මත්ද්‍රව්‍ය ප්‍රවාහනය කරමින් ඉඳලා අහු වුණා. ඒ නිසා මත්ද්‍රව්‍ය කියන එක පාතාල ක්‍රියාකාරකම් කියන එක ගැන කප් එක ගහලා හිටියේ පොහොට්ටුව. හැබැයි අපි දන්නවා දැන් සමගි ජන බලවේගයටත් ඒ පිළිබඳ චෝදනා වලින් ගැලවෙන්න බෑ. ඔබතුමාලා සතුටු වෙන්න තව ටික දවසකින් පාතාලයෙන් කප්පම් ගන්න කෙනෙක් තමයි සජබේ මේ උපනායකයා වෙන්න හිටියේ. ඔබතුමාලා සතුටු වෙන්න අපේ ආණ්ඩුව ආවේ නැත්තම්. අපේ ආණ්ඩුව ආවේ නැත්තම්. අපේ ආණ්ඩුව ආවේ නැත්තම් ගරු නියෝජ්‍ය කතානායකතුමනි. චරිත අබේසිංහ අද උපනායක. මේ කුඩු භාවිත කිරන්න අය ඉන්න පුළුවන් ඕන තැනක කියලා මං කියන්නේ ඒක තමයි අපේ විසනය. හෙට දවසේ ඔබේ දරුවෙක් අපේ දරුවෙක් ඉන්න පුළුවන් කුඩු භාවිත කිරීම. හැබැයි මම පැහැදිලිව කිව්ව ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි කොහෙවත් කුඩු පාතාල ගනුදෙනු කරන අයගෙන් මුදල් විශුද්ධිකරණය සම්බන්ධව පිටරට චෝදනා ලබා දඬුවම් විඳපු අයගෙන් කප්පම් අරගෙන ජාවාරම්කාරයෝ අපේ තනතුරු වලට පත් කරලා නැහැ, කෘත්‍යාධිකාරී මණ්ඩලවල නැහැ. මම එතුමට කියනවා ජනාධිපතිවරණයෙන් පස්සේ මහ මැතිවරණයේදී චරිත් අබේසිංහ රුපියල් කෝටියක් ඔබතුමාට ගෙනල්ලා දුන්නේ නැහැ කියලා පුළුවන් නම් ඔප්පු කරලා පෙන්නන්න. ඒකට එකපාරටම සජිත් බය වෙනවා. සජිත් නැගිටිනවා පාර්ලිමේන්තුවේදී. සජිත් නැගිටලා කියනවා එහෙම කොහොමද කියන්නේ? ඕගොල්ලෝ මෙන්න මේ කාලේ මෙච්චර ඝාතන කරා. ඕගොල්ලෝ මෙන්න මේ කාලේ මෙච්චර මංකොල්ල කෑවා. ඉතින් සජිත් අපි ඒක තමයි කියන්නේ. ඔය කියන කාලවල සජිත්ගේ තාත්තනේ ජනාධිපති වෙලා හිටියේ. ඊට පස්සේ කවුද ජනාධිපතිුනේ? එක්සත් ජාතික පක්ෂය. ඊට පස්සේ කවුද ජනාධිපතිුනේ? චන්ද්‍රිකා.
ඊට පස්සේ කවුද ජනාධිපති වුණේ? මහින්ද. ඊට පස්සේ කවුද ජනාධිපති වුණේ? මෛත්‍රීපාල. ඊට පස්සේ කවුද ජනාධිපති වුණේ? ගෝඨාභය. මේ හැම ආණ්ඩුවක්ම තිබුණේ ජනතා විමුක්ති පෙරමුණට විරුද්ධව නම්. ඇයි ඔය සජිත් දැන් කියන චෝදනාවලට විරුද්ධව ඒගොල්ලන්ට බැරි වුණේ ජනතා විමුක්ති පෙරමුණේ කාවත් හිරේට දාන්න? දැන් අනුර කුමාරලා අරයාලා මෙයාලා ටිල්විල්ලා එක එක ඒවල් සම්බන්ධ නම් මංගොල්ල කෑවන. ඒ පිළිබඳව චෝදනා එල්ල කරද්දී ඒවලට සාක්ෂි සහිතව දේවල් තියෙනවා නම් ඇයි ඒ තීරණ ගන්න බැරුනේ? අද බොරුවට පාර්ලිමේන්තුව ඇතුලේ මේවා කිව්වයි කියලා වැඩක් නැහැ. ඒත් සජිත් ඇයි මෙහෙම කියන්නේ? සජිත් මෙහෙම කියන්නේ දයාසිරිව රකින්න ඕනින්ද. සජිත් කියනවා එහෙම බිල් දෙන්න ඕනේ නැහැලු. සජිත්ගේ කතාව අහන්නකෝ. සජිත් කියනවා දැන් දයාසිරිගේ කතාව සම්බන්ධව සජිත් කියනවා බිල් දෙන්න ඕනේ නැහැලු. දැන් සජිත්ට ලොකුම දුක තියෙන්නේ අර චරිත්ගෙන් කෝටියක් ගත්ත එකයි දයාසිරිට බිල් සම්බන්ධව අත්අඩංගුවට ගැනීමට ලක් වෙන්න යන එකයි. දැන් සජිත් එහෙම කියන්නේ කොහොමද? සජිත් මේ රටේ අනාගත නායකයෙක් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. සජිත් රටේ නායකයෙක් වෙද්දී මුලින්ම ගරු කරන්න ඕනේ තමන්ගේ පාර්ලිමේන්තු සභිකයන්ට සහෝදරයන්ට වඩා සමීපතයන්ට වඩා මේ රටේ මහ ජනතාවගේ බලාපොරොත්තු වලට මේ රටේ මහ ජනතාවගේ බදු මුදල් වලින් ජනාධිපති අරමුදල හරහා කිසියම් හෝ පුද්ගලයෙකුට මුදල් ලබා දීම නෙමෙයි ගැටලුව. ඒ මුදල් ලබා ගැනීම හරහා ඒක අවභාවිතා වීමයි ගැටලුව. සජිත් ජනාධිපති වුණා නම් සමහර විට මේවා වෙන්නේ නැහැ කියන කාරණාව දැන් ඔප්පු වෙනවා. එදා සජිත් ජනාධිපති වුණා නම් බැරි වෙලාවත් අනුර පෙරදිලා අද දයාසිරිලා තවත් එක්ස්ක්‍රේෂියා අරමුදල් සජිත් හරහා අත්සන් කරගෙන අනුකම්පා සහගතව මුදල් ලබාගෙන ඒවා අනුකම්පා විරහිතව වියදම් කරાવી. ඒක නෙමෙයි වෙන්නේ. දැන් සජිත් ඇත්ත මේ සජිත් කියන්නේ ඇත්ත. සජිත් කියන්නේ බොරු නෙමෙයි. මේ එක්ස්ක්‍රේෂියා අරමුදල හරහා ලබා ගන්න දේවල් සම්බන්ධයෙන් බිල් ඉල්ලීමක් කරන්නේ නැහැ. නමුත් එහෙමයි කියලා සජිත්ට ඕන එකාට එක්ස්ක්‍රේෂියා අරමුදලේ සල්ලි දෙන්න පුළුවන්ද? ඒවා අවභාවිතා වෙන්න. කොහොමද ඒක අවභාවිතාවක් නොවෙනවයි කියලා සජිත් කියන්නේ? එහෙම අවභාවිතාවක් උනේ නැහැයි කියලා සජිත් කියන්නේ කොහොමද? ඇත්තටම ඒක පාවිච්චි කරේ ලෙඩකට නම් අපි ආයෙත් කියනවා. ඇයි ඒ සම්බන්ධව යම් නීත්‍යානුකූල ලියවිලි ලබා දෙන්න බැරි? එහෙම නැති හින්දා. ඔය ලක්ෂ 5ක් මොකක් හරි ආතල්ලයකට පාවිච්චි කරපු හින්දා. සජිත්ලා පාටලීලා රත්තරන්ලා දයාසිරිලා සේරම දැන් එක ගොඩේ මඩ කරි වෙලා. ඉතින් අපිට නම් කියන්න තියෙන්නේ සජිත්ට කොහොම හරි දැන් විපක්ෂයක් නැති වෙමින් යනවා. ඒකට හේතුව තමයි දැන් දවසකට දෙකකට ඉස්සෙල්ලා විපක්ෂයට සම්බන්ධ වෙලා හිටපු සුළු පක්ෂ වලින් 18 දෙනෙක් වෙන් වෙලා ඔවුන් විශේෂ සංධානයක් හදාගන්නවා. ඒ සංධානය හරහා ඔවුන් විපක්ෂයට වෙනම බලපෑම් කරන්නත් ආණ්ඩුවට වෙනම බලපෑම් කරන්නත් තීරණය කරනවා. ඒක ප්‍රධාන පක්ෂ ගණනාවක් එකතු වෙලා විපක්ෂයේ ඉන්න ප්‍රධාන පක්ෂ ගණනාවක් එකතු වෙලා කරන්නේ. විශේෂයෙන්ම විපක්ෂයට 66ක ආසන තිබුණා. ඒකෙන් 40ක් සමගි ජන බලවේගයේ සහ 26ක් අනිකුත් දේශපාලන පක්ෂවල. එතකොට මේ අනිකුත් දේශපාලන පක්ෂවල 26න් 18 දෙනෙක් ප්‍රධානම 18 දෙනා රාසමාණික්කම්ලා වගේ චරිත දැන් එකතු වෙලා ඉන්නවා මේ විශේෂ අලුත් කණ්ඩායමට. දැන් සජබේ විපක්ෂයට මොකද වෙලා තියෙන්නේ? සජබේ විපක්ෂ නායකව පිළිගන්නේ හරි සුළු පිරිසක්. දැන් ඉන්නේ 40ක පිරිසක්. ඒකිනුත් පොඩි කොටසක් විතරයි විපක්ෂ නායකව පිළිගන්නේ. මොකද GLගේ නායකත්වයෙන් යුක්ත ඒකාබද්ධ විපක්ෂයටත් දැන් ඔය දයාසිරිල වගේ කණ්ඩායම් යනවා. සජිත්ටත් ලැජ්ජ නැහැ. බොහොට්ටුවත් එක්ක එකතු වෙලා දේශපාලනය කරපු පොහොට්ටුවේ දේශපාලන අරමුණු ක්‍රියාත්මක කරමින් සජබ ඇතුළට වෙලා හිටපු සජබ ආසන සංවිධායකවරයෙක් හැටියට වෙලා ඉඳලා හිරේ ගියේ. ජාත්‍යන්තර මංකොල්ලකාර චරිත් අබේසිංහවත් සජිත් හුරතල් කරා. දැන් දවස ගානේ හොරකම් කරලා එක්ස්ක්‍රේෂියා අරමුදල වගේ අනුකම්පා සහගත අරමුදලක් අනුකම්පා විරහිතව පාවිච්චි කරපු දයාසිරිවත් සජිත් ආරක්ෂා කරනවා. හැබැයි චරිත් හිටියේ පොහොට්ටුවේ. දයාසිරි ඉන්නේ GLත් එක්ක, රනිල්ලත් එක්ක.
ඒ දේශපාලන මතවාදය තුල. එතකොට රාසමානික්කම්ලා වගේ මේ අනිකුත් චරිත ටික වෙනම පක්ෂයක් හදාගෙන වගේ වෙනම සංවිධානයක් හදාගෙන වෙනම සන්දානයක් වෙලා. එතකොට සජිත්ගේ විපක්ෂයට මොකද වුනේ? රනිල් ලස්සන්ට තුරුම්පුව ගහනවා සජිත්ට. ඇත්තටම UMP කාර්යයා සතුටු වෙනවාද දුක් වෙනවාද කියන එක තීරණය කරන්න ඕනේ UMP කාර්යයා. සජබේ එකා තීරණය කරන්න ඕනේ Taman මේ හරහා සතුටු විය යුතුද දුක් විය යුතුද කියන කාරණාව. ඔය සජිත් ප්‍රේමදාසට චරිත් අබේසිංහ දුන්නයි කියන කෝටියක මුදල අල්ලස සම්බන්ධයෙන් ආණ්ඩුවෙන් චෝදනා එල්ල වෙනකොට ඒකට කෑ ගහපු අනිකුත් ඔය ඉන්නවනේ වැදගත් කියලා සම්මතයේ ඉන්න කණ්ඩායමක් හර්ෂලා වගේ ඒගොල්ලෝ තීරණය කරන්න ඕනේ ඉස්සරහට තමන්ගේ දේශපාලන කඳවුරට මොකද්ද වෙන්න යන්නේ කියලා. රනිල්ට ඕනේ නෑ සජිත්ව ජනාධිපති කරන්න. ගියසරේ ජනාධිපතිවරණයේදී රනිල් වික්‍රමසිංහ කිව්වේ සජිත්ට දෙන්න එපා. එහෙම දෙන්න හිතන කට්ටිය ගිහිල්ලා අනුරට ගහන්න කියලා. එහෙම කියපුන් අද ඒකට හුරේ දාපුන් අද අනුරට බයිනෝ. උන්ට අමතකයි. සජිත් බලාගෙන ඉන්නවා එක්සත් ජාතික පක්ෂයේ නායකත්වය ගන්න. ඒකෙන් රනිල් වික්‍රමසිංහ තලතා හරහා සජිත්ව ගුණාට අන්දමින් මෝඩයා කරමින් දවස ගානේ කඩේ යවනවා. හෙට එකතු වෙනවා අනිද්ද එකතු වෙනවා. ඔයාට අරක දෙනවා මේක දෙනවා. ඔයාට සීනි බෝල දෙනවා. ඔයාට බැලුම් පුම්බල දෙනවා වගේ කතා කීකේ සජිත් අමු මෝඩයා කරමින් ඉන්නවා. දයාසිරිලා ඒකට තවත් පෝර දානවා. හැබැයි සජිත් තීරණය කරගන්න ඕන එක දෙයක්. තමන්ගේ විපක්ෂ නායකකම ආරක්ෂා කරගන්නවාද නැද්ද කියන කාරණාව. හොරුන් වෙනුවෙන් මංකොල්ලකාරයන් වෙනුවෙන් ජාත්‍යන්තර හොරකම් වලට සම්බන්ධ වෙනුවෙන් පෙනී ඉන්නවාද නැද්ද කියන කාරණාව. ආණ්ඩුව නීතියට අනුව වැඩ කරනකොට ආණ්ඩුවේ අරමුදල් නීත්‍යානුකූල නොවන ආකාරයෙන් අවභාවිතා වෙනකොට ඒ වලට ක්‍රියාත්මක වෙන්න දීලා සජිත්ට පුළුවන් නියම නායකයෙක් වගේ පෙනී ඉන්න. හැබැයි සජිත් අදටත් කරන්නේ හොරුන් රකින්න උත්සාහ කරන එක. සජිත් ඇත්තටම කියන්න චරිත් අබේසිංහ කෝටියක් දුන්න නේද පක්ෂයට ගන්නට? සජිත් ඇත්තම කියන්න ඇත්තටම චරිත් අබේසිංහගෙන් කෝටියක අල්ලසක් ගත්තා නේද? අපි ගිහිල්ලා එන්න.